ගොඩක් මිනිස්සු ඉන්නවා බඩගින්න දැනෙන්නේ නැති. අයියෝ මොනවද නේ කියන්නේ නෙත්මි? මට පිස්සු. මොකද්ද උනේ? එළිය අඩු වුණා වගේ වුණා. කමක් නෑ. එච්චර කියවපු එක රෙකෝඩ් වෙලා නෑ. පුදුමාකාර සතුටක් තියෙන්නේ මට. හා කමක් නෑ කමක් නෑ නෙත්මි, මට දැන් මතකත් නෑ මම මොනවද කිව්වේ කියලා. අපි කරමු. කොහොමද මම මන්ත් එකක් හදාගන්නේ කියලා. එතකොට මම අනේ දෙයියනේ. දැන් කලින් එකේ මං TikTok එකට වීඩියෝ එක කරද්දි කිසි හේනයක් නෑ. YouTube එකට මොකක් හරි කරන්න ගත්තාම තමයි හැමෝටම කෑ ගහන්න මතක් වෙන්නේ. ඔර අයියෝ. අද වීඩියෝ එක බුලට් මොනවා කියනවද මන් දන්නේ නෑ නෙත්මි. ඉඳන් ඒ හැමදේම අයියෝ A4 එකක මං අලවන්නේ හිතන් ඉන්නේ. මොනේ දැන් මට මතක නෑ ලෑන්ඩ්ස්කේප් ද පෝට්‍රේට් ද කියලා. ලෑන්ඩ්ස්කේප් නේ. පොඩ්ඩයි පොඩ්ඩයි. අලවන්නේ පොතේ මේ පැත්තට නෙමෙයි මේ පැත්තට. ඒ කියන්නේ ආ හරිනේ ඉතින් පොතේ කොහොමද ඒ පැත්තට නේ. එතකොට ඔව් සේරම අල්ල කෑ ගහනවා. ඔච්චරයි වෙන්න ඕනේ. අයියේ. ඔව් මම මේක නැවැත්තුවම ඌත් කට වහ ගන්නවා. මම මේක පටන් ගත්තාම ඌත් කෑ ගහනවා. ඔය පේන්නේ නැද්ද? ඌ. කොණ්ඩේවත් හදාගමු මේ ටික වෙලාවේ. පින්තූරේ ලස්සනයි ඔයත් පැත්තකින් ඉද්දි. ඌ මැරෙන්න බැරිද ඇස් වහලා ඇස් අරිද්දි. හරි හරි අපි මේක කරමු. පොඩි පොඩි දේවල් වුණාට ලොකු ලොකු දේවල් ඒවා. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕනේ නම් ඌ.